Welcome to Ipal channel. ඩොලර් 799ට අඩුවෙන් අයිටම් එකක් විකුණන්න. විකුණමු කියලා කිව්වොත් එතකොට මේක ඇත්තටම පටන් ගන්න කෙනෙක්ට වුණත් කරගෙන යන කෙනෙක්ට වුණත් කරන්න පුළුවන්. පටන් ගන්න කෙනෙක්ට ගොඩාක් හොඳ අවස්ථාවක් වෙයි. මොකද අපි සේල්ස් නේ හොයන්න ඕන. ඉතින් ඒ සේල්ස් ටික එස්ටැබ්ලිෂ් වෙන්න ගොඩාක් උපකාරී වෙයි. ඉතින් 799 mark price less than 0.99 cents. ඒ කියන්නේ fixed format එක. ඉතින් fixed format sell වෙන්නේ නැති ප්‍රශ්න ගොඩක් කට්ටියට තියෙනවා. ඉතින් මේකෙන් පුළුවන් වෙයි establishment. මේකේ profit එකකට යන්නේ ඒක නෙමෙයි establish වෙන්න. ඒ කියන්නේ profit අපිට 7 එකක් හරි. ඒ කියන්නේ මේ මොනවාද tax මේ වෙලා කැපිලා හරි. ඉතින් අර good feeling එක තමයි පටන් ගන්න කෙනෙක්ට මේකෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන් වෙන්නේ. A room to establish room පොඩි අවකාශයක් තියෙනවා establish වෙන්න හැමදාම වගේ කුරුල්ලෝ කෑ ගන්න සද්දයක් තියෙනවා disturb වෙන සමා වෙන්න room to establish ඉතින් ඒක අර පටන් ගන්න කෙනෙක්ට ගොඩාක් හොඳ අවස්ථාවක් වෙයි items ගන්න මොකද ඕන කෙනෙක් කැමති අඩුවට ගන්න දැන් මේක මෙන්න මේ විදිහට කරන්න පුළුවන් ඒ කියන්නේ කැනඩා සයිට් එකට ගිහිල්ලා item එක list කරනවා නම් ඒක කැනේඩියන් ඩොලර් වලින් 799ට දානවා ඒක පෙන්නන්නේ USD වලින් 780යි කියලා හැබැයි අපිට USD වලින් 799ට අඩුවෙන් fixed format item එකක් දාන්න බෑ. අපිට options දාන්න පුළුවන් වුණාට fixed format දාන්න බෑ. ඉතින් ගොඩක් කට්ටිය දැකලා ඇති observe කරාම ගොඩක් තැන්වල තියෙනවා මේ මේ ඩොලර්ස් 99 cents වලට වඩා මේ අඩුවෙන් තියෙන මේ items ඕන තරම් තියෙනවා. ඒතර කැනඩා සයිට් එකට ගිහිල්ලා list කරනවා නම් ඔයාට එතකොට 780කට වගේ තමයි ඒක list වෙන්නේ. එතකොට කෙනෙක් මේ .com site එකේ ඒක search කරලා බලනවා නම් එයාට 80 cents වල තියෙනවා. ඉතින් ගන්න තියෙන ප්‍රවණතාවය ගොඩක් වැඩි මේ ගාන අඩු නිසා. ඉතින් හැබැයි ඇත්තටම අපි බයි කරනකොට බලන්න ඒ වගේ අඩු ප්‍රමාණයකට තියෙන items මොනවද තියෙන්නේ කියලා ඒව බලාගෙන තමයි කරන්න ඕන. නැත්තම් මේකේ මේ අර loss එකක් වෙන්න කරන එක නෙමෙයි අර establishment එකට යන්න පුළුවන්. ඒ වගේම තමයි ඉතින් Canadian dollars වලින් බැලුවොත් එතකොට USD වල අඩු එකක් බලා ගන්න පුළුවන් වෙයි. හැබැයි මෙතන අර attraction එක 799ට අඩු item එකක් කියලා නිසා ගොඩක් විදිහට දැන් පළවෙනි item අපි හිතමු ඔයාගේ මේ direct shipping හරි නැත්නම් මොනවා පොඩිම එකක් දානවා කියලා එතකොටත් මේකේ attraction එක වැඩි. ඉතින් මේක දිගටම කරන එක නෙමෙයි අර establish වෙන තැනට යන්න පුළුවන් වෙයි. ඉතින් Australian dollar එකත් එහෙමයි. ඒක equal වෙනවා 74. ඒ කියන්නේ ඩොලර් 774කට තමයි USD 74කට තමයි Australia AUD 99 cents සමාන වෙන්නේ. ඉතින් ඒ තියෙන අපි කියන්නේ තියෙන වාසිය ඔයාගේ පැත්තට නතු කරගන්න පුළුවන් හරියාකාරව ලිස්ට් කරනවා නම්. ඉතින් හොඳටම මේව කරන්න පුළුවන් දේවල් තමයි ගිහිල්ලා බලන්න අලි එකේ හරි නැත්නම් වෙන තැනකින් ඔයා මේව කරනවා නම් එතනින් බලන්න මොනවාද අඩු ගන්නට ඔයාට දාන්න පුළුවන්. මේ ඔයාගේ establish වෙන්න කරන process එක කියලා හොඳට හිතේ තියාගන්න නැත්නම් මේ අර customer කියන්නේ පළවෙනියටම ලොකු profit එකක් කොහොමදත් ගන්න බැරි 799කට හැබැයි කෙනෙක් අර එන්න audience එක ගොඩාක් fill up කරගන්න පුළුවන් වෙයි. එතකොට තව කෙනෙක්ට කරන්න පුළුවන් දෙයක් තමයි මේකෙදි දැන් කෙනෙක්ගේ sales නැහැ flag වෙච්ච අවස්ථාවක්. අන්න ඒක තියෙනවා. ඒතර auction වලින් අනිවාර්යයෙන්ම හදන්න පුළුවන්. ඊට අමතරව මෙන්න මේ වගේ දේවල් වුණොත් ඔයාට කියන්නේ අපි හිතමු considerable traffic එකක් නැතුන් නැතත් යම් තාක් දුරකට ඔයාට ඒක අර වෙනද එනවට වඩා traffic එකක් ඔයාට බලාපොරොත්තු වෙන්න පුළුවන් වෙයි. ඒ customers ලා ඇතුළට එන නිසා. ඉතින් ඒක දැන් මොනවාද අපි try කරන මේ methods ගොඩක් තියෙනවනේ. මේ methods වලින් අපි හැමදාම එකකට කොටු වෙන්නේ නැතුව පොඩ එහාට යන්න ඕනේ. මේක already කරන කට්ටිය නැතුව නෙමෙයි කරන කට්ටිය ඇති. හැබැයි අර හැමදාම කියන වගේ මෙතන focus කරගන්න ඕන අලුතෙන් එන ප්‍රජාවනේ ඒගොල්ලන්ගේ තමයි මෙන්න. ඒකට මේක මුලින් ඉඳන් බැලුව කෙනෙක් අද වෙනකොට හොඳ තැනක් කියන්නේ knowledge එක වැඩි කරගෙන එයත් එක කියලා දෙන තත්ත්වයට ඇති තමයි. සමහරලාට වෙන මේ කියන්නේ paid service කරන විදිහට ඇති knowledge එක අර එතකොට තව YouTube channel එකක් හදාගෙන කරන විදිහට නැත්තම් යා කන්සල්ට් කරන වෙලාව හැමදේම ඇති. ඒක තමයි වෙන්න ඕන. තව කෙනෙක් ඉදිරියට යන්න. එතකොට ඒ ටික අපි කතා කරන භාෂාවෙත් ඒගොල්ලෝ already establish වෙන්න ගිහිල්ලා තියෙනවා. දැන් හැමදාටම මේක අලුත් කට්ටිය නේ. අනේ ප්‍රජාව තමයි හැමදාම පැල දෙන්න ඕන. ඉතින් මම කියන්නේත් ඒකයි. කවුරු හෝ වේවා උදව් කරන්න පුළුවන් නේ. ඒගොල්ලන්ට උදව් කරන්න. එතකොට තමයි ඒක ඇත්තටම ආත්මතෘප්තියක් වෙන්නේ. right. එතකොට ඒ වගේ කෙනෙක් එනකොට බය වෙන්නේ නැතුව මෙන්න මේ වගේ ගිහිල්ලා ඒ site එකට ගිහිල්ලා ගන්න .com site එක .ca එතකොට Australia site එක තව sites තියෙනවා. ඉතින් මම මේ දෙක විතරක් focus කරන්නේ. මේ දෙක ටිකක් පහසුයි මේව කරගන්න. මොකද ප්‍රවණත මේ
ප්‍රචලිතතාවයත් වැඩි ඒ sites දෙකේ. ඉතින් ඒ සම්බන්ධව වෙන sites වල .com site එක විතරද list කරන්න කියලා වීඩියෝස් කිහිපයක් තියෙනවා. මම හැකි වුණා මෙතනින් කාඩ් එක උදාන්නම්. ඒකත් බලන්න. එතකොට මම description එකේ mention කරන්නම් මේ වීඩියෝ එක. ඒකට හොයාගන්න පහසු නිසා. ඉතින් ඒ වගේ දේවල් වලින් පුලන් අපිට අර එක ඒකාකාරී සේල්ස් වලට වඩා වෙනස් කරගන්න. ඉතින් අර කලින් කිව්වා වගේ කෙනෙක් කාලයක් සෙල් කරන් යනකොට ඔන්න මේ ප්‍රොෆිට් එක ප්‍රොෆිට් නෙමෙයි ට්‍රැෆික් එක අඩු වෙනවා. ඔබවියස්ලි ප්‍රොෆිට් එක අඩු වෙන එක වෙන්නේ ඒ ඔක්කොමත් එක්ක මෙන්න මේ වගේ දේවල් ටයිම් ටු ටයිම් try කරනවා නම් ඔයාලට පුළුවන් වෙයි constant traffic එක focus කරගන්න. ඒක it leads to a constant sales. ඒක lead වෙන්නේ ඇත්තරම sale එකක් කරගන්න තමයි. Many look out for lower price. මේ ප්‍රජාව ඇතුලේ ගොඩාක් ඉන්නවා lower price එකක් බලන. ඉතින් ඔයාලට ක්ලික් එක උනත් වටී මොකද ක්ලික් කරන්නේ ඒකට තියෙන ප්‍රචලිතතාවය වැඩි වෙනවනේ. එතකොටනේ අපි දකින්නේ අර ෆයර් මාකයක් එක්ක මෙච්චර ගාන view කරා මෙච්චර ගාන බැලුවා සෙල් වුණා ඔක්කොම එන්නේ. ඉතින් ඒක පොඩි පෝෂන් එකක් හරි ඔයාගේ item වලට එනවනම් ඔයාගේ එක ටිකක් අප් කරගන්න පුළුවන් වෙයි. ඉතින් ඒ අතරතුරේ එන traffic එක convert කරගන්න ඔයා දැනගන්න ඕනේ. එතකොට ඒ දාන item එකට similar item affix වෙන්න නැත්නම් ඒකේ link එකක් දාන්න මේ මෙහෙම item තියෙනවා කියලා. ඉතින් අර එක ගලෙන් එක කුරුල්ලෙක් නෙමෙයි කුරුල්ලෝ කිහිප දෙනෙක් මිලලා ගන්න හැකි වෙන්න ඕනේ. ඒ සම්බන්ධව තියෙන වෙනමම වීඩියෝස් තියෙනවා channel එකේ. selling tips and trips කියලා වෙනම මේ playlist එකක් තියෙනවා. playlist එක focus කරාම හරි. ඒතර ගොඩක් අය අහලා තියෙනවා මගේ beginner video මේකත් නයි මේක කියන්නේ beginner videos වල videos 6ක් තියෙනවා. ඒක ඉතින් අහන්න නැත්තේ කියලා. ඉතින් beginner videos ඒ 6 අලුතෙන් කරපු 6 ඒකේ අන්තර්ගත වෙන ගොඩාක් දේවල් මේ channel එකේ තියෙනවා. ඒ කියන්නේ ඊට පස්සේ කරපු. ඉතින් ඒවා හරියට focus කරගෙන කරන්න මොකද playlist එකක නැති දේවලුත් තියෙනවා. ඒ කියන්නේ playlist එකට දාන්න බැරි තම සමහර content තියෙනවා. ඉතින් ඒව ටික focus කරන්න එක playlist එකකට විතරක් රාමු වෙලා ඉන්න එපා. මොකද මේ ගොඩක් හිතන්නේ මේ playlist එකම හැමදේම නෑ. ඊට එහා පැත්තේ ඊළඟ playlist එකෙත් තව තියෙනවා. ඒ හැමදේම හරියට බැලුවොත් ඔය ඔක්කොම හරියටම link වෙලා තියෙනවා. අර හැමදාම කියනෝකේ දන්වැල වගේ. ඉතින් ඒ ටික බැලුවා නම් හරියි. මොකද පටන් ගැනීමේ ඉඳන් අවසානයේ දක්වා ගොඩක් දේවල් ඒකේ තියෙන නිසා. ඉතින් බලලා ඒ ටික මේව කරගන්න. ඉතින් මේකේ මේ item මේ තියෙන වීඩියෝ එකේ මගේ අරමුණ වෙන්නේ මේ කරා කියන්නේ ඔයාලන්ට උදව්වක් විදියට කරන්නත් ඕන. ඔයා තමන්ට උදව්වක් කරගන්න. තමන්ට පුළුවන් වෙන්න ඕන අර පොඩි amount එකකින් ගිහිල්ලා ලොකු audience එකකට open වෙන්න. එතකොට ගොඩක් කට්ටිය මේක බලනවා. මොකද අපි payment එකේ හරි කොහේ හරි ගියත් අපි bargain කරන්න කැමති අඩු ගන්නට ගන්න. එතකොට attract වෙනවා. හරි මෙතනෙත් එහෙමයි 99ටත් අඩුවෙන් තියෙනවා කියන්නේ. අනිවාර්යෙන් ඒගොල්ලෝ ඇවිල්ලා මේකට අවශ්‍ය කරන click එක ලබා ගන්නවා. ඒක තමයි අපේ sale එකට අවශ්‍ය වෙන පළවෙනි step එක. අන්නේ step එකට ඔයාට කෙලින්ම enter වෙන්න හැකියාව තියෙනවා. ඉතින් try කරන්න අනිවාර්යයෙන්ම results ගන්න පුළුවන් වෙයි. result කියන sale එක නෙමෙයි impressions sale එක අනිවාර්යයෙන්ම අත්පත් කරගන්න ඕන විදි හැමදේම මේක ඇතුළේ තියෙනවා. Find your way at the beginning. පටන් ගැනීමෙදිම මේක උඩට ගන්න. එතකොට තමයි හැකියාව තියෙන්නේ. ඔයාට හරියටම හොඳ පාත් එකකින් ඉදිරියට යන්න. Right, ඉතනෝ දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. Good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එක ඊපල් hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධන ඉදිරියට යන ඔබට ජය. And all the very best. Bring Model Sri Lanka. Happy selling.